Hello ඉතින් guys ඔයා මේක තුලා ඉන්නේ ලකා බ්‍රෝ channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මම ඔයාලට කලින් වීඩියෝ එකෙන් ගෙනාවා මේ මාළුවා සරුංගලේ හදන විදිය. ඉතින් මම අද ඔයාලට මේ විදිහට ලස්සනට අලවන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් ගේන්නේ. ඉතින් ඔයාලට පේන ඇති සරුංගලේ හොඳට මුඩ ගියා. ඉතින් කිසි ප්‍රශ්නයක්වත් තුන්නේ නැහැ. ඉතින් මේ විදිහට සරුංගලේ හදපු අය ඉතින් ඔන්න මේ විදිහට ලස්සනට අලව ගන්න විදියත් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ මගේ channel එකට තාම අලුත් කෙනා මගේ channel එක අනිවාර්යෙන්ම subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් වීඩියෝ like එකකුත් දාන්න. අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් guys අපිට මේ විදිහට පාට පහෙන් සවුකුල අවශ්‍ය වෙනවා. ඉතින් සෙලෝ ටේප් එකක් ගම් එකක් අතුරක් අවශ්‍ය වෙනවා. නිලුයි කහයි සුදුයි රතුයි කොලයි තමයි මම මේ සරුංගලේ අලවන්න පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාලා මුලින්ම මේ විදිහේ සවුකොලේ දිග අතර දෙකට මැදින් නවලා ඊට පස්සේ මෙන්න මේ විදිහට සමචතුරස්‍රයක් විදිහට ගානට කොටු කෑල්ලක් කපා ගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ පෙන්වන ආකාරයට ඉතින් එක කොටුවක් තිබ්බනම් ඇති. ඒ කියන්නේ සවුකොලේ දෙකට මැදින් නැමුවාම එන ගානින්ම අනිත් පැත්තත් නවලා ඒ වගේම කොටුවක් කපා ගන්න. හරියටම සමචතුරස්‍රය තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඉතින් මේ සවුකොලේ දිග තමයි සෙන්ටිමීටර් 28ක් වගේ. ඉතින් මෙන්න මේ විදිහට දෙකට මැදින් නවලා ඒක ආයෙත් දෙකට මැදින් නවලා ඉතින් ඒක ආයෙත් තුන් මුලසක් වගේ සෙට් වෙන්න මෙන්න මේ විදිහට නවලා තව එකපාරක් නවලා තමයි අපි කපන්න ඕනේ. මොකද හැඩේ ගන්න ඕනේ හින්දා. ඔයාලට පේනවා ඇති. ඉතින් මෙන්න මේ විදිහට කපලා අයින් කරන්න ඕනේ. එතකොට තරුව වගේ සෙට් වෙනවා. ඉතින් මේ තරු උල් දෙකක දිග 26යි අනිත් දිග තමයි සෙන්ටිමීටර් 12යි. ඉතින් මේ වගේ සුදු සවුකොලයක් අරගෙන සෙන්ටිමීටර් 4 පටි අපි කපා ගන්න ඕන කිහිපයක්. ඉතින් මේ විදිහට කපා ගන්න. අපි ඒ වගේ සුදු පාටින් තීරු කිහිපයක් කපා ගත්තට පස්සේ සෙන්ටිමීටරයක් වගේ අහුවෙන්න මම මෙන්න මේ පෙන්වන ආකාරයට ඔයාලා අලව ගන්න ඕනේ. ඉතින් මේ විදිහට සුදු පාට වටේම තරු උල් ටිකේ අලව ගන්න ඕනේ. ඉතින් මේ තියෙන ඒ ආකාරයට අලවගත්ත පසුව ඉතින් අපි මේක සරුංගලයට පොඩ්ඩක් තියලා බලමු කොහොමද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් සරුංගලේ අහුවෙන ප්‍රමාණය. ඉතින් ඊට පස්සේ සෙන්ටිමීටර් 4 පටි මේ විදිහට රතු පාට සවුකොලෙන් කපලා ගන්න ඕනේ. ඉතින් ඒකිනුත් කිහිපයක් අවශ්‍ය වෙනවා. ඉතින් ගානට සමානවම පටි ටික කපා ගන්න නැත්නම් ඔයාලගේ හැඩේ වෙනස් වෙන්න පුළුවන් මේ තරුව හැඩේ. ඉතින් මේ විදිහට පටි ටික කිහිපයක් කපා ගන්න. ඉතින් මේ විදිහට කපාගත්ත රතු පාට පටිත් සෙන්ටිමීටරයක් වගේ අහුවෙන්න මම ඉස්සෙල්ලා අපි අලවගත්ත ආකාරයටම අලව ගන්න ඕනේ. ඉතින් මම පෙන්වන්නම් ඒක. ඉතින් මේ තියෙන ඒ ආකාරයට රතු පාට කොටසත් අලව ගත්තට පස්සේ ඉතින් මෙන්න මේ වැඩි කෑලි ටික කොටස් ටිකත් අපි කපලා අයින් කර ගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ පෙන්වන ආකාරයට අපි ඒක සරුංගලයට තියලා බලනවා අහුවෙන ප්‍රමාණය. ඉතින් ඊට පස්සේ අපි කොළ පාට මුළු තරුවෙම අලවන්න ඕනේ නැහැ. ඉතින් මේ වගේ නූලෙන් එහා පැත්තට තියෙන කොටස අඟල් දෙකක් වගේ තියලා මේ විදිහට කතුරකින් හරි පෑනකින් හරි මාක් කරගන්න. එතකොට අපිට එතෙන්ට වෙනකන් විතරයි අලව ගන්න ඕනේ අනිත් කොටස. ඉතින් ඒක නිසා මේ විදිහට වටේම මාක් කරගෙන අපි අනිත් කොටසට යමු. ඉතින් මම රතු පාටට පස්සේ කහ පාට ගන්න. ඉතින් කහ පාටෙන් සෙන්ටිමීටර් 4 පටි කිහිපයක් කපා ගන්න ඕනේ.
ඉතින් ඒ කොටස් ටිකත් අපි සුපුරුදු විදිහම අලව ගන්න ඕනේ. ඉතින් අපි කතුරු මාක් එක දාපු තැනට විතරයි කහ පාට කොටස් ටික අලව ගන්න ඕනේ. මොකද ඊට එහා ගිය අලවල වැඩක් නැහැ. ඉතින් ඉවත් වෙනවා කොටස් ටික කැපුවට පස්සේ. ඉතින් මේ පේනවා ඇති ඔයාලට මං අලවල තියෙන විදිය. ඉතින් මේ තියෙන සරුංගලේ ඇලව තියලා බැලුවට පස්සේ ඉතින් ඔයාලට පේනවා ඇති කහ පාට කොටස් ටික ගානට නූලේ ගානට වඩා පොඩ්ඩක් අඟල් දෙකක් විතර වැඩිපුර තියෙනවා. ඉතින් කොළ පාට කොටසුත් ඒ විදිහටම අලවන්න ඕන ගාන මේ විදිහට කතුරෙන් හරි පෑනකින් හරි මාක් කරලා කොළ පාට කොටස් ටිකත් අලව ගන්න ඕනේ. ඉතින් ඒකේ තීරු කපන්න අවශ්‍ය නැහැ. කැමති නම් ඔයාලට සවුකොලේ අලවන්න පුළුවන්. නැත්නම් සෙන්ටිමීටර් 4 පටිම කපලත් අලවන්න පුළුවන්. ඉතින් ඒකත් ඔයාලා අලව ගන්න අර විදිහටම. ඉතින් ඔන්න ඔයාලට පේනවා ඇති කොළ පාට කොටසත් මම අලවල ඉවර කරගත්තට පස්සේ ඉතින් සරුංගලේ හැඩේ වගේ හැඩේ ප්‍රමාණයට මම මේක අලවගෙන තියෙන්නේ. ඉතින් ඔන්න ඔයාලට පේනවා ඇති දැන් සරුංගලේ අලවන්න මේ කොටසෙන් පුළුවන් අපි මම මේ විදිහට ගානට අලව ගත්තා. ඉතින් තව අපිට පිළ කොටසට කෑල්ලක් මදි වෙනවා. ඒකට මම මෙන්න මේ විදිහට නිල් පාට කොටස් දෙකක් අලව ගත්තා. ඉතින් මේ තියෙන මම පෙන්වන ආකාරයට ඔයාලට පේන නූලට වඩා අඟල් එකමාරක් වගේ වැඩිපුර තමයි මම තියලා තියෙන්නේ. ඉතින් ඒ කියන්නේ අලවන්න අපිට අවශ්‍ය ප්‍රමාණයට මම ඉඩ තියලා කොළ කපලා තියෙන. ඉතින් කොළ නාස්ති කරන්නේ නැතුව. ඉතින් අපිට දැන් මේක තියෙන්නේ පට්ට මේ අලව ගන්න. ඉතින් මම අලවන විදිහත් ඔයාලට හිමින්සරේ කියලා දෙන්නම්. ඔයාලා ඒකත් බලා ගන්න. ඉතින් මම මේ පෙන්නපු විදියට ඔළුව කොටස ඇදලා ඊට පස්සේ පිළ කොටස තමයි අලවන්න ඕනේ. මොකද සවුකොලේ ඇදෙන්න ඊට පස්සේ දෙපැත්ත අලව ගන්න ඇදලා ඉතින් මේ තියෙන සරුංගලේ කොටස අලවල ඉවර කරගත්ත පස්සෙ ඉතින් තාම පොඩි ලස්සන පෙනුමක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදියට සෙන්ටිමීටර් 3ක 4ක වගේ බෝල කපලා මම මේක අලව ගන්නවා. ඉතින් ඔයාලට මම පෙන්නන්න. ඉතින් මේක අත්‍යවශ්‍ය නැහැ. සරුංගලේ ලස්සන වෙන්න තමයි ඇලෙව්වේ. මේක ඉතින් අලවන ඇලෙව්වත් එකයි නැතත් එකයි හැම අවුලක් නැහැ. ඊට පස්සේ මේ අලවපු කහ බෝල පිටිපස්සේ රතු පාට කෑල්ලක් කපලා ඉවත් කර ගන්න ඕනේ. මම ඒකත් පෙන්නන්නම්.
ඉතින් අපිට ඊට පස්සේ තියෙන්නේ රැලි කපා ගන්න. ඉතින් මම හොටේ රැලි මුලින්ම කපා ගන්නවා. ඉතින් පළල් අතර මේ විදියට දෙකට මැදින් නවලා ඉතින් මේ තීරුවක උස තමයි සෙන්ටිමීටර 15යි. ඉතින් ඒක දෙකට කැපුවාම හොටේ රැලි වලට මහත ප්‍රමාණය ඇති. ඉතින් මම පාට පහෙන්ම මේ වගේ කොළ 3 ගත්තා. ඉතින් ඊට පස්සේ තියෙන අපිට මේක සම්බන්ධ කරගන්න. ඉතින් මේ තියෙන මම ඒ ආකාරයට සම්බන්ධ කරගත්ත පස්සේ ඉතින් එක පිළිවෙලකට අලව ගන්න. ඉතින් මේ වගේ පිලට පොඩ්ඩක් පල්ලෙහා තිබ්බම හොටේ රැලි දිග ඇති. ඊට පස්සේ මේ රැල්ලි කපලා අපි හොට කෙලවරෙන් ගැට ගහ ගන්න ඕනේ. ඉන්පසු පිලේ රැලි හදාගන්න සෙන්ටිමීටර් 8ක වගේ පටි එක පාටකින් පාට දෙක ගානේ පාට පහෙන්ම අවශ්‍ය වෙනවා. ඉතින් මේ විදිහට පටි ටික කපාගෙන සම්බන්ධ කරගෙන රැලි ටික කපලා පිල දෙපැත්තෙනුත් ගැට ගහ ගන්න පුළුවන්. ඉතින් රැලි කොටස් ටික ඇලෙවුවට පස්සේ එකට තියලා රැලි කපන්න. මම මේ කොටස් ටික පෙන්නන්නම් ඔයාලට. තියෙන ආකාරයට රැලි කොටස් ටික කපලා අලව ගත්තට පස්සේ ඉතින් ගැට ගැහුවා. ඉතින් ඊට පස්සේ අත්තටටත් අපි එක පාටකින් කොටස් දෙක ගන්න. ඉතින් සෙන්ටිමීටර් 8ක වගේ කෑලි පාට පහෙන්ම අරගෙන ඉතින් මේ වගේ ඔක්කොම එකට තියලා අපි රැලි කපලා ඊට පස්සේ නිල් පාට පහ වෙන් කර ගන්න ඕනේ. ඉතින් මේ වගේ සුදු පේනවා ඇති ඔයාලට. ඉතින් පාට පහෙන්ම එක පැත්තකට රැලි දානවා. එතකොට ලස්සන පෙනුමක් තියෙනවා. එතකොට නැත්නම් ඔයාලට තනි පාටකින් හරි දාන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. ඉන්පසු තියෙන අපිට මේ විදියට හොටේ පොඩ්ඩක් පේන්න ලස්සනට රැල්ලක් අලවන. ඉතින් හොටේ රැල්ලක්ම කඩලා මේ විදියට මම පෙන්වන විදියට ඔයාලට මේක වටේ ඔතා ගන්න පුළුවන්. ඉතින් මේ කොටසත් ඉවර වුණාට පස්සේ අපිට තියෙන දැන් මේකේ සේරුව දාගන්න. ඉතින් මේ වගේ වෙනද වගේම හිල් එකක් තියලා මේ විදියට යටට නූල දාලා උඩින් අරගෙන පොඩි කොළ කෑල්ලක් තියලා ගැට ගහ ගන්න මේ වගේ. ඉන්පසුව පිල පැත්තෙනුත් ගැට ගහ ගන්න ඕන මෙන්න මේ විදියට. ඉතින් පිලෙන් ගැට ගහන විදිය වල හරියටම බලා ගන්න. යටින් මෙහෙම දාලා ඊට පස්සේ ආයි මැදින් උඩට අරගෙන ආයි යටින් අරන් තමයි ගැටේ ගහ ගන්න ඕනේ. ඉතින් හරියටම වීඩියෝ එක බලා ගන්න නැත්නම් ඔයාලට මේක තේරෙන්නේ නැති වෙයි. ඉතින් සේරුව මේ ගානට දාලා බලන්න. ඉතින් සේරුව ඊට පස්සේ ඔයාලා වෙනස් කරගන්න සරුංගලේ උඩ යවුවට පස්සේ ඉතින් සේරුව මෙන්න මිනුම තියෙනවා මේ ගානටම දාගන්න ඔයාලා. ඉතින් ඔන්න තියෙනවා guys අපේ සරුංගලේ ලස්සනටම අලවලා ඉවර කරගත්ත විදිහ. ඉතින් වටේට නිල් පාට පටියකුත් අලව ගත්තා. තව ලස්සන වෙන්න. ඉතින් ඔයාලට පේන ඇති මේ සරුංගලේ ලස්සනට උඩ යනවා. ඉතින් කිසිම අවුලක් නැහැ. හොඳට උඩ යනවා. ඉතින් size 9න් වගේ මේක යවන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ විදියට හදපු අය මේ විදියට අලව ගන්න පුළුවන්. ඉතින් හදපු අය විතරක් නෙවෙයි අනිත් අයටත් ඕන නම් මේ විදියට අලව ගන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් සරුංගල් වීඩියෝ ගෙන්නම්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න. අනිවාර්යෙන්ම මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ සරුංගලේ අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් සාධාරණ ගානකට ඉල්ලන්න. මම අනිවාර්යෙන්ම ඔයාලට සරුංගලේ දෙන්නම්. ඉතින් සරුංගල් හැදුවට තියාගන්න ඉඩක් නැති නිසා තමයි සරුංගල් දෙන්නේ. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ස්තුතියි.